WhatsApp පාවිච්චි කරන ඔයා දැනගන්න අවශ්‍ය ටිප්ස් 8ක් ගැනයි මේ වීඩියෝ එක. සාදරයෙන් පිළිගන්න තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් WhatsApp කියලා කියන්නේ අපි හැමෝම පාවිච්චි කරන මෙසේජින් ඇප් එකක්. එතනින් එහාට ගිහලා මේක සෝෂල් ප්ලැට්ෆෝම් එකක් බවටත් මේ වෙනකොට පරිවර්තනය වෙලා තියෙනවා. 2021 මුලදී සෑහෙන ලොකු කතා බහකට ලක් වෙච්ච WhatsApp policy updates වගේ දේවල් එක්ක මේ වෙනකොටත් ලොකු user base එකක් WhatsApp එකත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් මේ WhatsApp හරහා අපිට කරන්න පුළුවන් දේවල් වගේම WhatsApp අපිටම යුනික් කරගන්න පුළුවන් එක දෙයක් ගැනත් මේ වීඩියෝ එකේදී කතා කරන්න හිතුවා. එහෙමනම් අපි යමු අපේ WhatsApp tips and tricks වල පළවෙනි ට්‍රික් එකට. පළවෙනි ට්‍රික් එක මම හිතන්නේ ගොඩක් දෙනෙක් නොදන්න ට්‍රික් එකක් වෙන්න පුළුවන්. WhatsApp හරහා අපි යවන එක ටෙක්ස්ට් විදිහට අකුරු විදිහට අපිට යවන්න පුළුවන් සිංහල දෙමළ ඉංග්‍රීසි මේ ඕනම විදිහකින්. ඒ වගේම තමයි අපිට මේකට emojis add කරන්න පුළුවන්. ඒ වගේම මේකට අපිට add කරන්න පුළුවන් WhatsApp වල තියෙන sticker packs. ඉතින් මේ හැම දෙයක් එක්කම මේක තව දුරටත් අපිටම පර්සනලයිස් කරගෙන අපේම විදිහට chat කරන්න අවශ්‍යයි නම් එතනදි තියෙනවා Bobble keyboard එක. ඉතින් මේක ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා Bobble keyboard කියලා මම link එක පල්ලෙහා description එකේ දාන්නම්. install කරගන්න. මේක install කරගත්තට පස්සේ ඔයාට තෝරගන්න පුළුවන් Bobble keyboard එක වගේ input method එක විදිහට. ඉතින් WhatsApp තුළ මේ keyboard එක දාගත්තට පස්සේ අපිට emojis live එහෙම නැත්නම් animated emojis යවන්න පුළුවන් වෙනවා. සම්පූර්ණ list එකක් අපේ සාමාන්‍ය තියෙන emojis ගොඩක් ඒවා මේ හරහා අපිට long press එකක් හරහා animate කරලා යවන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි මේ හරහා අපි දේවල් type කරද්දී අපිට පුළුවන් වෙනවා ඒක අර අපේ sticker pack එකකින් විතරක් යවන්න පුළුවන් විදිහට තිබ්බ දේවල් වෙනස් කරලා අපිට ඒ මොහොතේම මේක ලස්සන sticker එකක් විදිහට යවන්න. ඒ වගේම මේ Bobble keyboard එක හරහා අපිට පුළුවන් වෙනවා ටෙක්ස්ට් ස්ටයිල් එක මාරු කරන්න. ඉතින් ෆොන්ට් එක අපිට තේරුවට පස්සේ එතන ලොකු ලිස්ට් එකක් තියෙනවා. අපිට පුළුවන් අපි ටයිප් කරන අකුරු කැමති විදිහකට on the fly මාරු කරගන්න. ඉතින් මේ දේවල් සාමාන්‍ය කීබෝඩ් එකක තියෙන දේවල් නිසා එතනින් එහාට අපි දෙයක් ටයිප් කරද්දී අපිට පුළුවන් වෙනවා බොහොම පහසුවෙන්ම මේ අපි ටයිප් කරන දෙයට සම්බන්ධව GIF එකක් auto generate වෙන real time auto generate වෙන GIF එකකින් තෝරලා බලලා මෙතනදී යවන්න. ඉතින් මේ generate වෙන GIF හැම එකක්ම එක සමානයම නැත්නම් හොඳටම ගැලපෙන දේවල් නෙවෙයි. හැබැයි එතනනොත් හොඳ collection එකක් තියෙනවා. මෙතනින් එහාට ගිහිල්ලා ඔයාට පුළුවන් කිසිම වෙනත් app එකක් පාවිච්චි කරන්නේ නැතුව ඔයාගේ මූණ පාවිච්චි කරලා ස්ටිකර්ස් නිර්මාණය කරන්න. ඉතින් මේකට ඔයාලට කරන්න තියෙන්නේ ස්ටිකර් අයිකන් එක මේ කීබෝඩ් එකේ තියෙන ක්ලික් කරලා ඔයාගේ මූණේ ෆොටෝ එකක් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ ෆැමිලි මෙතනදී තියෙනවා මේ සහ අනෙකුත් ෆැමිලි මෙම්බර්ස් හරි ෆ්‍රෙන්ඩ්ස් විදිහටත් ඇඩ් කරන්න. මේ විදිහට ස්ටිකර් පැක්ස් නිර්මාණය කරන්න පුළුවන්. මේ ඇප් එක හරහා අපේ මූණ ෆොටෝ එක ගත්තට පස්සේ ඒක ස්කෑන් කරලා බලනවා. ඊට පස්සේ අපේ මූණ වෙන් කරගෙන ඒක කාටුන් එකක් විදිහට හදලා ඊට පස්සේ නොයෙකුත් දේවල් විදිහට අපිට ඇඩ් කර ගැනීමේ හැකියාව සහ chat වලට මේවා පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයා මේ විදිහට මේක පර්සනලයිස් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් වෙනවා chat එකේ දැන් අර උඩ තිබ්බ GIF icon එක වෙනුවට ඔයාගේ GIFs එහෙම නැත්නම් ඔයාගේ stickers මේ chat එකට ඇවලා chat එක පර්සනලයිස් කරන්න ඔයාටම සුවිශේෂී වෙච්ච විදිහට අනිත් කට්ටියට උත්තර යවන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් වෙනවා මේ හරහා emoji කියන feature එක පාවිච්චි කරන්න. ඔයාගේ මූණ පාවිච්චි කරන්න එහෙම නැත්නම් main camera එක පාවිච්චි කරලා ඒකට filter එකක් වගේ දෙයක් add කරලා සාමාන්‍යයෙන් වහිනවා එහෙම නැත්නම් හිම වැටෙනවා මේ වගේ නොයෙක් දේවල් එකතු කරලා emoji එකක් හදාගෙන ඒකත් පාවිච්චි කරන්න. ඉතින් මෙන්න මේ කොටස් හැම එකක්ම මේ Bobble keyboard එක හරහා ඔයාගේ chatting experience එක ඔයාගේ emotions පෙන්වන විදිහ හදාගන්න මම හිතන්නේ ගොඩක් දෙනෙක් දැනගෙන හිටපු නැති ඇප් එකක් කියලා කියන්න පුළුවන්. දෙවෙනි feature එක සමහර විට ඔයා හැම වෙලෙම දකින හැබැයි පාවිච්චි කරලා නැති features කීපයක් වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් WhatsApp එකේ කොනේම තියෙනවා chat window එකේ ඔයා type කරන window එකේ paper clip එකක්. මේ paper clip එක උඩ ඔයා press කරාට පස්සේ touch කරාට පස්සේ ඔයාට මේකේ options කීපයක් එනවා. මේකේ පළවෙනි option එක තමයි ගොඩක් දෙනෙක් පාවිච්චි කරන media එහෙම නැත්නම් photo එකක් යවන option එක. හැබැයි අපි සාමාන්‍යයෙන් WhatsApp හරහා photo එකක් යවද්දී ඒක යම්කිසි විදිහකට compress වෙනවා. මේ compress නොකර original quality එකෙන්ම photo එකක් යවනවා නම් ගොඩක් දෙනෙක් කරන්නේ ඒක email කරන්න කියන එක. හැබැයි ඔයාට පුළුවන් මේකේ පළවෙනියටම තියෙන document කියන එක තෝරලා ෆොටෝ එකක් ඩොකියුමන්ට් එකක් විදිහට යවන්න. තවත් ගොඩක් දේවල් යවන්න පුළුවන් ඩොකියුමන්ට් හරහා. හැබැයි ඒ විදිහට යවන්න ෆොටෝ එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව
කිසිම කම්ප්‍රෙෂන් එකක් නැතුව ඔරිජිනල් විදිහටම අදාළ කෙනාට WhatsApp හරහාම යවන්න මේ හරහා හැකියාව ලැබෙනවා. ගොඩක් දෙනෙක් දන්න ඊළඟ ටිප් එක තමයි WhatsApp වෙබ් බ්‍රවුසර් එකේ එහෙම නැත්නම් ඔයාගේ PC එකේ ලැප්ටොප් එකේ පාවිච්චි කරන්න පුළුවන් කියන හැකියාව. ඉතින් ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක හරහා වෙබ් WhatsApp කියන URL එකට ගියාට පස්සේ ඒක දෙවෙනියට link එක තියෙනවා. මේ link එකේදී ඔයාලට QR code එකක් තියෙනවා. ඔයාගේ app එකෙන් මේක web එකට connect කරන්න QR code එක scan කරන්න විතරයි තියෙන්නේ. මේ විදිහට scan කරගත්තාට පස්සේ ඔයාට එන chats හැම එකක්ම ඔයාගේ laptop එකේ desktop එකේ ඔයාට open කරලා chat කරන්න reply කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් එක අර document එකක් විදිහට එවන ෆොටෝ එකක් වුණත් ඔයාගේ PC එකට කෙලින්ම download කරගන්න පුළුවන්. මේ දේවල් එක ඔයාට පුළුවන් Opera web browser එක ඔයාගාව තියෙනවා නම් ඒකේ built in විදිහට WhatsApp chat එක තියෙනවා. ඉතින් ඔයාගේ ප්‍රධාන browser එක විදිහට Opera පාවිච්චි කරනවා නම් එතනදී WhatsApp එක ඒ තුලම built in app එකක් sidebar එකේ තියෙන app එකක් විදිහට load වෙනවා. වෙනම යන්න අවශ්‍ය නැහැ. ඔයාගේ browser එක load කරන ඕනම වෙලාවක WhatsApp එකත් ඒකත් එක්ක active කරලා තියාගන්න පුළුවන්. WhatsApp එකේ group messages මම හිතන්නේ මේ වෙනකොට ඔයා ගොඩක් වෙලාවට ඔයාගේ පන්තියක එහෙම නැත්නම් office එකේ එහෙම නැත්නම් යාළුවෝ අතර හදාගෙන chat කරනවා වෙන්න පුළුවන්. මෙතනදී chat එකේ replies කීපයකට උඩින් තියෙන යම්කිසි කෙනෙක්ගේ chat එකකට ඔයාට reply කරන්න ඕනේ නම් ඒක ඔයාට quote එකක් විදිහට ගන්න පුළුවන්. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ Android වලදී නම් මේක swipe කරන්න. ඒ හරහා ඔයාට පුළුවන් ඔයා එක්කෙනෙක් එක්ක chat කරනවා නම් හරි group එකක chat කරනවා නම් හරි අදාළ පුද්ගලයෙක් කියපු දෙයට තමයි ඔයා මේ උත්තර දෙන්න කියලා ඒ reply එක quote එකක් විදිහට අරගෙන ඒක display වෙන ගමන් පල්ලෙහෙන් ඒකට අදාළ කරන reply එක යවන්න. ඉතින් මේක ගොඩක් effective දෙයක්. කෙනෙක් එක්ක chat කරද්දී එයා කලින් අහපු ප්‍රශ්නයකට එහෙම නැත්නම් එයා කලින් කියපු දෙයකට ඔයා පිළිතුරක් දෙන්න යනවා නම් මෙන්න මේ quote කියන feature එක බොහොම සරලවම ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. එතනදී ඔයා communicate කරන දේවල් කියන දේ හරියටම මොකක්ද කියන එක එයා කියපු මොන ප්‍රශ්නෙටද මේ උත්තරය දෙන්න කියන එක මේ හරහා පැහැදිලිවම කියන්න පුළුවන්. මේ දේවල් එක WhatsApp හරහා chat කරද්දී ගොඩක් දෙනෙක් ඉතාමත් විශේෂ තොරතුරු share කරගන්නවා. සමහර විට යම්කිසි website එකක link එකක් එහෙමත් නැත්නම් සමහර විට යාළුවගේ දුරකථන අංකයක් තවත් යාළුවෙක්ගේ දුරකථන අංකයක් එහෙමත් නැත්නම් bank details මේ වගේ ගොඩක් දේවල් මෙන්න මේ විදිහට කට්ටිය chat එකේ දානවා. ඉතින් personal chat එකක් වුණත් ටිකක් විතර මේක කල් ගියාට පස්සේ අපිට ආයෙසරයක් හොයන්න නම් WhatsApp එකේ search feature එක පාවිච්චි කරන්න වෙනවා. හැබැයි එතනින් එහාට ගිහිල්ලා බොහොම ලේසියෙන් star කරලා messages clipboard එකක් maintain කිරීමේ හැකියාවත් WhatsApp තුල තියෙනවා. ඔයාට කරන්න තියෙන්නේ ඔයාට highlight කරන්න එහෙම නැත්නම් මතක තියාගෙන බොහොම ඉක්මනින් නැවත ලබා ගන්න ඕන message එක උඩ long press කරන් ඉඳලා උඩ තියෙන තරු ලකුණ එහෙම නැත්නම් star mark එක මේකට දාන එක විතරයි. මෙතනදී එහා පැත්ත කෙනාට මේ star mark එකක් දැම්ම කියලා යන්නේ නැහැ. හැබැයි ඔයාට පුළුවන් WhatsApp වල settings වලට ගිහිල්ලා dots තුන click කරලා start message කියන එක උඩ click කරොත් මේ විදිහට ඔයා විවිධ අයගේ chats වල star කරපු දේවල් ඔක්කොම එක තැනකින් බලා ගන්න. ඉතින් විශේෂයෙන්ම කෙනෙක් ලබා දෙන bank account number එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් එයාගේ location එකක් මේ වගේ දේවල් ඔයාට බොහොම පහසුවෙන් ඕන වෙලාවක access කරන්න පුළුවන්. start message clipboard එකක් මෙතනදී maintain කරගන්න පුළුවන්. ඉතින් මේක මම හිතන්නේ ගොඩක් දෙනෙකුට වැදගත් වෙන feature එකක් වෙයි. මේ දේවල් එක මම හිතන්නේ ඔයගොල්ලෝ දන්න දෙයක් වෙන්න ඕනේ. chat එකක් pin කරලා තියාගන්න පුළුවන් වෙන එක උඩටම. මේ හරහා සිද්ධ වෙන්නේ අපි සාමාන්‍යයෙන් WhatsApp වලදී chat කරගෙන යද්දී කෙනෙක්ගේ reply එකක් එන්නේ නැත්නම් ඒ chat එක ටිකෙන් ටික පල්ලෙහාට යන එක. හැබැයි ඔයාට අවශ්‍ය වෙනවා නම් මේ chat එක උඩින්ම තියාගන්න වැදගත් දෙයක් නම් වැදගත් group එකක් නම් මෙතනදී ඔයාට පුළුවන් වෙනවා මේ chat එක උඩ එහෙම නැත්නම් මේ conversation එක උඩ long press කරලා ඒක pin කරන්න. මේ හරහා ඔයාට උපරිම chats 3ක් දක්වා WhatsApp වල pin කරගන්න පුළුවන්. ඉතින් මේ හරහා ඔයාට මේ group එක හෝ අදාළ කෙනා එක්ක chat කරන දේවල් හෝ ඒ අදාළ conversation ටික හැම වෙලේම උඩින් තියාගන්න. ඒවා ටික ටික පල්ලෙහාට යන එක වළක්වන්න මේ හරහා පුළුවන් වෙනවා. group chats කියන දේ බොහොම හොඳ feature එකක් WhatsApp වල. හැබැයි මෙතනදී තියෙන දේ තමයි විශේෂයෙන්ම office එකක එහෙමත් නැත්නම් class එකක group එකක් WhatsApp group එකක් හදාගත්තම එතනදී අනෙක් කට්ටිය මේකට reply කරොත් හැම දෙනා අතරම ඒ reply එක ඒ messages ටික යනවා. ඉතින් බොහොම පහසුවෙන් මේක යම්කිසි විදිහකට ඉතාමත් හොඳ feature එකක් වෙද්දී තවත් කෙනෙකුට කරදර වෙන්න පුළුවන්. එයාට අදාළ නොවන පිළිතුරක් මේ හරහා ඔයාට යවන පිළිතුරක් ඒගොල්ලන්ටත් පේන එක. ඉතින් මෙන්න මේකට විසඳුමක් විදිහට තමයි broadcast list තියෙන්නේ.
ඉතින් broadcast list එකක් ඔයාලට බොහොම පහසුවෙන් හදාගන්න පුළුවන් WhatsApp වලට ගිහිල්ලා new broadcast list කියලා. මෙතනදී ඔයාට message එක යවන්න ඕන recipients ලා ටික තෝරගන්න තියෙන්නේ. මේ විදිහට තෝරගත්තට පස්සේ ඔයා අලුත් broadcast list එකක් හදනවා. මේකට ඔයා message එකක් දැම්මම එතනදී ඒ අදාළ කරන පුද්ගලයන්ට මේක group එකක් විදිහට නෙමෙයි ඔයා යවන single message එකක් විදිහට තමයි පේන්නේ. මේ හරහා විශේෂයෙන්ම social media ඒ වගේම company එකක යම්කිසි විදිහකට meetings මේ දේවල් update කරනවා නම් ඒවා ඒත් එකම class එකක වගේ නම් schedules මේ වගේ ගොඩක් දේවල් මේ broadcast list එකක් හරහා push කරන්න පුළුවන්. මේ විදිහට push කරන්න නම් අනිවාර්යයෙන්ම ඔයාගේ number එක අනෙත් කෙනාගේ ෆෝන් එකේ සේව් වෙලා තියෙන්න අවශ්‍යයි. එහෙම සේව් වෙලා නැත්නම් ඔයාගේ නමෙන් හෝ යම්කිසි විදිහකට එතනදී ඒ බ්‍රෝඩ්කාස්ට් මැසේජ් එක යන්නේ නැහැ කියන එකත් මතක තියාගන්න. මේ හරහා ඔයා යවන මැසේජස් වලට කවුරු හරි කෙනෙක් රිප්ලයි කරොත් ඒක අර බ්‍රෝඩ්කාස්ට් ලිස්ට් එක තුලට ගෲප් එකක් වගේ රිප්ලයි එකක් එන්නේ නැහැ. ඒ වෙනුවට ඒක ඔයා අදාළ කෙනත් එක්ක කරන පර්සනල් chat එකක් විදිහට තමයි ඔයාලට දකින්න ලැබෙන්නේ. ඉතින් විශේෂයෙන්ම classes, office, social media groups මේ වගේ දේවල් updates දෙන්න තියාගන්න ඉතාමත් හොඳ trick එකක් තමයි මේ broadcast list කියලා කියන්නේ. location sharing කියලා කියන්නේ සමහර විට WhatsApp වල තියෙන ඉතාමත් powerfulම feature එක වෙන්න පුළුවන්. කෙනෙකුට ඔයා ඉන්න තැනට එන්න එහෙම නැත්නම් ඔයාගේ location එක share කරන්න වෙනම Google Maps වලට ගිහිල්ලා location share කරන්න අවශ්‍ය නැහැ. ඔයාට පුළුවන් බොහොම සරලවම WhatsApp chat එක තුලම ඉඳගෙන අර chat window එකේ type window එකේ තියෙන paper clip icon එක උඩ press කරාට පස්සේ ඔයාට පුළුවන් එතනින් location කියන එක තෝරන්න. මෙතනදී option දෙකක් තියෙනවා live location සහ සාමාන්‍ය location sharing විදිහට. live location එකේදී ඔයාට පුළුවන් ඔයා ඉන්න location එක update වෙනවා. ඔයා එහාට මෙහාට ගියත් ඒක පැයක්ද දෙකක්ද කියන එක තීරණය කරලා අදාළ කෙනාට ඔයාගේ location එක යවන්න. එහෙමත් නැත්නම් සාමාන්‍ය විදිහට අපි හිතමු කෙනෙක් ඔයාගේ ගෙදරට එනවා නම් ඒ location එක ඔයාට යවන්න පුළුවන්. ඒක දිගටම active විදිහට share වෙනවා. හැබැයි auto update වෙන්නේ නැහැ ඔයා යන එන දේවල් එක්ක. ඉතින් මේ හරහා ඔයාට යම්කිසි කෙනෙක් package එකක් ගෙනත් දෙන්න එනවා නම් එහෙමත් නැත්නම් ඔයා මෙන්න මෙතන ඉන්නේ. මෙතනට ඇවිල්ලා මුණ ගැහෙන්නේ. එහෙමත් නැත්නම් ඔයාගේ ගෙදරට එන විදිහ මේ වගේ දේවල් office එකට එන විදිහ මේ වගේ දේවල් බොහොම පහසුවෙන් ඔයාගේ location share කිරීම හරහා සිද්ධ කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ tips and tricks 8 මම හිතන්නේ සමහර විට මේකෙන් කීපයක් ඔයා දැනගෙන ඉන්නේ නැති කීපයක් ඔයා දැනගෙන ඉන්න නැතුව ඇති. කොහොම වෙතත් ඔන්න දන්න නොදන්න දේවල් කීයක් දැනගෙන හිටියද කියලා අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි WhatsApp chat එකේ background එක මාරු කරන්න. ඒ වගේම සාමාන්‍ය chat එක තියාගෙනම ඒකේ text මාරු කරන්න format කරන්න මේ වගේ tricks උත් තියෙනවා. කොහොම වෙතත් බොහොම ලේසිම සහ හැමෝටම වැදගත් වෙන tips and tricks 8ක් තමයි මේ වීඩියෝ එකෙන් අරගෙන එන්න plan කරේ. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. Bobble keyboard එක download කරගන්න වගේම අනෙත් link එකත් WhatsApp web එකට පල්ලෙහා description එකේ තියෙනවා. ඉතින් subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.